Hello and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබේ ඉංග්‍රීසි භාෂා දැනුම වර්ධනය කරන්නට ඉංග්‍රීසි කියවීම, සවන් දීම, ඒ වගේම ව්‍යාකරණ සහ වචන දැනුම කියන මේ සියලුම කොටස් වලින් ඔබේ දැනුම වර්ධනය කරන්න විශේෂ පාඩමක් ඉදිරිපත් කරනවා. ඒ the පෙන්ගුයින් පක්ෂියා පිළිබඳව. ලෝකයේ ගැන දැනුම වර්ධනය කරගන්න අතරම ඔබේ භාෂා දැනුමත් වර්ධනය කරගන්න මේ පාඩම බෙහෙවින් ඉවහල් වන බැවින් අවසන් වනතුරු දිගටම මේ පාඩමට සවන් දීලා පෙන්ගුයින් පක්ෂියා ගැන ඉගෙන ගන්න මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න සැමටම අවශ්‍ය වෙයි. හොඳයි. එහෙමනම් අපි සවන් දෙමු මේ පෙන්ගුයින් පිළිබඳ විස්තරයට. ඒ එක්කම ඔබ සිංහල විස්තරයට සවන් දීලා මේ තේරුම් ගන්න උත්සාහ කරන්න. ඒ වගේම මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මේ පෙන්ගුයින් පිළිබඳ විස්තරය දාලා තියෙන නිසා ඔබට පුළුවන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට ගිහිල්ලා නැවත වතාවක් මේ කියවා බලන්න. හොඳයි. අපි පෙන්ගුයින් ගැන නරඹන ගමන් penguin ගැන ඉගෙන ගනිමු. So today I'm going to teach you some English while telling you something about the bird penguin. It is a special bird. Let's listen to the narration. Welcome to Jayatissa Athaudahetti YouTube channel. The penguin. Penguins are a type of bird and they are found in Antarctica, South America and South Africa. Penguin යනු පක්ෂී විශේෂයක් වන අතර ඔවුන් ඇන්ටාර්ක්ටිකාව, දකුණු ඇමරිකාව සහ දකුණු අප්‍රිකාවේ දක්නට ලැබේ. There are 17 different types of penguins and each kind lives in large groups. විවිධ වර්ගයේ පෙන්ගුයින් 17ක් ඇති අතර සෑම වර්ගයක්ම විශාල කණ්ඩායම් වශයෙන් ජීවත් වේ. The largest penguin is the emperor penguin. විශාලතම පෙන්ගුයින් පක්ෂියා emperor penguin ය. Penguins are birds, but they can't fly. Penguins යනු පක්ෂීන්ය. එහෙත් උන්ට පියාසර කළ නොහැක. They spend most of their time swimming. ඔවුන් වැඩි කාලයක් පිහිනමින් ගත කරති. They eat fish and they can swim for hundreds of kilometers to look for food. ඔවුන් මාළු කෑමට ගන්නා අතර ඔවුන්ට ආහාර සෙවීමට කිලෝමීටර් 100 ගණනක් දුර පිහිනීමට හැකිය. Penguin sleep for a few minutes at a time, at any time of the day or night. Penguin වරකට විනාඩි කිහිපයක් නිදා ගන්න අතර එය දිවා හෝ රාත්‍රී කාලයේ ඕනෑම වේලාවක සිදුවේ. They stand up or sit down to sleep. ඔහු නැගිට හෝ වාඩි වී නිදා ගැනීම කරති. Penguins are black and white in color. Penguins වර්ණයෙන් කළු සහ සුදුය. These are good colors because they keep the penguin safe. ඒවා පෙන්ගුයින් ආරක්ෂාකාරීව තබා ගන්නා බැවින් මේවා හොඳ වර්ණයන් වේ. Their backs are dark like the sea, and so when they are swimming, it's hard to see them from the air. ඔවුන්ගේ පිටුපස මුහුදමෙන් අඳුරු වන බැවින් ඔවුන් පිහිනන විට ඔවුන් ගුවනේ සිට දැකීමට අපහසුය. The front of the penguin's body is white like the eyes, so no hungry animals can see it from under the water. පෙන්ගුයින්ගේ සිරුරේ ඉදිරිපස අයිස් මෙන් සුදු බැවින් කුසගින්නෙන් පෙළෙන කිසිදු සතෙකුට ජලය යට සිට ඌව නොපෙනේ. නැවත වතාවක් ඉංග්‍රීසි කොටසට පමණක් සවන් දෙන්න දැන් ඔබ අර්ථය ගත්ත නිසා. The penguin. Penguins are a type of bird and they are found in Antarctica, South America and South Africa. There are 17 different types of penguins and each kind lives in large groups. The largest penguin is the emperor penguin. Penguins are birds, but they can't fly. They spend most of their time swimming. They eat fish and they can swim for hundreds of kilometers to look for food.
Penguins sleep for a few minutes at a time, at any time of the day or night. They stand up or sit down to sleep. Penguins are black and white in color. These are good colors because they keep penguins safe. Their backs are dark like the sea, and so when they are swimming, it's hard to see them from the air. The front of the penguin's body is white like the eyes, so no hungry animal can see it from under the water. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදී මම ඔබට ඊටාම කෙටි විස්තරයක් ඉදිරිපත් කළේ පෙන්ගුයින් පක්ෂියා පිළිබඳව. මේ පාඩමත් හොඳින් අහගෙන ඉඳලා ඔබේ ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න ඇතැයි මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා උනත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට ඔබෙන් සමුගන්නවා ආයෙත් දවසක තවත් පක්ෂියෙක්, ඒ වගේම තවත් ලෝකයේ තියෙන විශේෂ ස්ථාන පිළිබඳ හඳුන්වා දෙමින් ඔබට ඉංග්‍රීසි භාෂාව උගන්වන්නට එන බලාපොරොත්තු වෙන. Goodbye and good luck.